Hi guys, කොහොමද ඔයාලට? ඔයාලා මේ අදත් එකතු වෙලා ඉන්නේ CS Crypto YouTube channel එකේ විසින් ගේන තවත් අලුත් එක වීඩියෝ එකක් එක්ක. අද වීඩියෝ එකට යන්න කලින් ඔයාලට පුංචි මතක් කිරීමක් තියෙනවා. ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඒක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට නරඹීමේ හැකියාව තියෙනවා. හරි guys, මම අද කතා කරන්න යන්නේ ඔයාලට මේ එයාරොප්පයක් ගැනවත් කුවින්නක් ගැනවත් නෙමෙයි. අද මම කතා කරන්න යන්නේ මමත් මේ වෙබ්සයිට් එකේ වැඩ කරනවා. මේකේ නම FIVERR කියලා. මේ වෙබ්සයිට් එකේදී ඔයාලා FIVERR ගැන අහලා ඇති ගොඩක් කට්ටිය. FIVERR වගේම වෙබ්සයිට් එකක් මේකත්. මේකෙදී අපිට ඩිසයින් කරනවා නම් ඩිසයින් කරන්න පුළුවන්, වීඩියෝ එඩිට් කරනවා නම් වීඩියෝ එඩිට් කරන්න පුළුවන්. මේවා උඩ පේන ඇති විතර කැටගරිස් වලට වෙන් වෙලා තියෙනවා. ඩිසයින්, development and IT, writing and translation, SEO and web traffic, digital marketing and SMMA, audio and video, business and lifestyle කියලා ඔයගේ කැටගරිස් තියෙනවා guys. මෙතන ඔයාලට ඩිසයින් කරනවා නම් ඩිසයින් කරන්න පුළුවන්. කවුරු හරි ටයිපින් ජොබ් එකක් හොයනවා නම් ටයිපින් ජොබ් එකක් කරන්න පුළුවන්. ඔයාලා මේ වගේ වීඩියෝ මම දැම්මා මේ ටයිප් කරන එක ටිකක් ස්පීඩ් කරගන්න පුළුවන්, අපිට කීබෝඩ් එක හුරු කරගන්න පුළුවන් වෙබ්සයිට් එකක් ගැන. ඔයාලා මේ වීඩියෝ එක බැලුවේ නැත්නම් චුට්ටක් බලන්න. ඒකෙන් ඒක බලලා ඔයාලට ගොඩක් සතියක් දෙකක් විතර ඒක ප්‍රැක්ටිස් කරාම ඔයාලට නිකම්ම කීස් එහෙම හුරු වෙනවා. එතකොට අර කීබෝඩ් එකේ කීස් මෙතන තියෙන්නේ කියලා මතක හිටිනවා. ඔයාලා පොඩ්ඩක් චෙක් කරලා බලන්න ඒක කරොත් ඒ විදිහට වෙනවා. මේ මමත් ඉගෙන ගත්තේ ඒකෙන් තමයි. හරි guys, මේ මෙතන ඔයාලට පේන ඇති මම නම් සාමාන්‍යයෙන් කරන්නේ මම ඩිසයින් පැත්ත තමයි කරන්නේ. මෙතන මේ logo design තමයි මම කරන්නේ. ඔයාලට මම Illustrator එකේ tutorial එකක් දාන්න ළඟදින්ම මේ දවස්වල පොඩ්ඩක් ඒක අර tools නම් ඒව ගැන පොඩ්ඩක් මේ පොඩි වීඩියෝ එකක් හදන ගමන් තියෙන්නේ. ඒ ටික හදලා ඉවරලා tutorial එකක් මම දාන්න. ඔයාලට එහෙම වුණාට පස්සේ Illustrator එක තොර ප්‍රැක්ටිස් කරන්න පුළුවන් Illustrator එකෙන්. මෙතන logo design කියලා අපි යම් බලන්න logo design වලට. මෙතන ඔයාලට පේන ඇති මේ වගේ ඩිසයින් ඔයාලා දැකලත් ඇති Google එකේ ගිහිල්ලා ගහලා බලන්න logo design කියලා. එතකොට පොඩ්ඩක් එනවා මේ වගේ ඩිසයින් වල. මේ මෙතනදී අපිට මේ මම මේක ගන්නම්කෝ. මේ තියෙන්නේ මෙයාගේ බේසික් පැකේජ් එක, ස්ටෑන්ඩඩ්, ප්‍රීමියම් කියලා පැකේජස් තුනක් තියෙනවා. මේකෙත් අර FIVER එක වගේම තමයි මේ වෙබ්සයිට් එකත්. මෙයාගේ ගණන් ටික තමයි මේ තියෙන්නේ. බේසික් එක, ස්ටෑන්ඩඩ් එක, ප්‍රීමියම් එක 10යි 30යි 50යි ඒ වගේ ගණන් තමයි තියෙන්නේ guys. බැක් කරමු තව එකක් බලන්න. ඔයාලට පේන ඇති මෙතන එයාගේ ඕඩර්ස් එකයි එයා කම්ප්ලීට් කරලා දෙන්නේ. ඒකට මේකේ ඕඩර්ස් 4ක් මෙයා කම්ප්ලීට් කරලා මේකේ ඕඩර්ස් 23ක් ඇවිල්ලා තියෙනවා මෙයාට. 10යි 10යි 17යි 26යි මේකේ guys හොඳකම කියන්නේ අපිට gigs දාන්න පුළුවන්, අපිට හිතන තරමක් දාන්න පුළුවන්. එතකොට අපිට මාරු කරන්න තියෙන්නේ මේ description එක තමයි අපි මාරු කරලා දාන්න ඕනේ. එතකොට description එකේ title එක මාරු කරලා ඔයාලට දැන් gig දාන්න ඕනේ නම් 100ක් දාන්න ඕනේ කියලා හිතනොත් එහෙම gig 100ක් දාන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ guys. මමත් දාලා තියෙනවා gig වගේ 120ක් දුවෙත් තියෙනවා gigs. මම හදව logos ඔක්කොම දාලා ඉවරලා මම gigs දාලා තියෙන්නේ. ඔයාලටත් ඒ විදිහට කරගන්න පුළුවන් guys. ඔයාලා සාමාන්‍යයෙන් මේ Google එකට ගිහිල්ලා Google එකේ image එකක් කරගෙන දාන්න පුළුවන් වෙයි මම හිතන්නේ. ඒක මම කරලා නැහැ. ඔයාලට කරන්න පුළුවන් කියලා හිතන ඔය minimal logo එකක්, ඔය පොඩි logo එකක් අරගෙන කරන්න පුළුවන්. ඔයාලට තව කරන්න පුළුවන් guys වෙනම විදිහක්. ඔයාලා මේ gig එකක් මේකේ දානවා. එතකොට ඔයාලා දාන්නේ $20කට විතර හොඳ gig එකක් දානවා guys. ඊට පස්සේ ඔයාලට ඒකට එන ඕඩරේ තියෙනවානේ
ඒ ඕඩර් අරගෙන ඒක හැමම කොපි කරලා ඔයාලට පුළුවන් මෙතන ඉන්න වෙඩෙක් කෙනෙක්ට ඒ ඕඩරේ දාන්න. මෙතන ඉන්න වෙන කාට හරි මේ සර්ච් කරලා ඉවරලා ඒ ඕඩරේ දාලා ඉවරලා මේ ඔයාලා දැන් මේ අඩු ගානකට කරගන්න පුළුවන්. මේ මෙයාගේ ඩොලර් 10න් ඩොලර් 5ටත් වැඩි කරන කට්ටිය මම දැක්කා මේ ළඟදී ඉන්නවා. මෙතනින් අපිට සර්ච් කරගන්න පුළුවන්. මේ තියෙනවා මෙතන පහ කියලා දාලා මේ 10 තියෙනවා guys. 10 ඔයාලා ඉස්සර ඉඳලා දාලා 10කට විතර වැඩි කරගන්න. ඔයාලට 10ක් ප්‍රොෆිට් තියෙනවා. එහෙනම් ප්‍රශ්නයක් ඇත්තෙම නැහැ. එතකොට එහෙම බලද්දි guys. ඔයාලා වැඩ කරන්නේ නැහැ. ඒවල ප්‍රොෆිට් එකක් ඇවිල්ලා. ඒ වගේ කරගන්න පුළුවන්. ඒ කියන්නේ එතකොට ඔයාලා අතරමැදි එක් වෙලා තමයි මෙතනදී වැඩේ කරන්නේ. ඔයා මහන්සි වෙන්නේ නැහැ. අනිත් එක්කෙනා මහන්සි වෙනවා. ඔයා ඒකෙන් ප්‍රතිඵල ගන්නවා. ඔයාලට තේරෙන්නේ නැති කියලා මම හිතනවා මම කියපු එක. මෙතනදී අපි මම බැක් වෙන්න ඔයාලට පෙන්නන්න මේක ලොග් වෙන විදිය. sorry. මෙතන අපිට තියෙනවා sign in sign up කියලා දෙකක්. ඔයාලට වීඩියෝ එඩිට් කරන කට්ටියට මෙතන මේ තියෙනවා recording and voice music and එහෙම කියලා තියෙනවා මේ වීඩියෝ තියෙනවා. ඔයාලා ටයිපින් කරන්න මේ ටයිප් මේ කැටගරිස් ගොඩක් තියෙනවා. ටයිප් කරන කට්ටියට. ඔය මේකේ මේ පොඩි කට්ටියත් වැඩ කරනවා. මේ sign up කියන එක ක්ලික් කරලා මෙතන අහනවා buy කෙනෙක්ද seller කෙනෙක්ද කියලා. sign in දුන්නොත් එහෙම මෙතන sign in දීලා මෙතන join now කියන එක ක්ලික් කරන්න guys. එතනදී අහනවා ඔයාලා මේ sign up වුණත් හරි මේ buy කෙනෙක්ද seller කෙනෙක්ද කියලා අහනවා. අපි sell කරන්න යන්නේ අපි හින්දා seller කියලා දීලා මෙතන email එකක් දීලා මෙතන tick එක දාලා next කරගන්න ඕනේ guys. අපි මම email එකක් දෙන්නම්. ඊට පස්සේ ඒක next කරගත්තා පස්සේ මෙතන password එකක් කියනවා. මම මේ password එක දෙනවා. ඊට පස්සේ sign up කියන එක ක්ලික් කරගන්නවා guys. මේ මෙතන කියලා තියෙන්නේ අපිට email එකක් ඇවිල්ලා තියෙනවලු. ඒක බලන්න කියලා තියෙන ඒක verify කරගන්න scene එකට. අපි ගිහලා බලමු email එකට. මේ තියෙන්නේ guys මේ ඇවිල්ලා තියෙන email එක. අපි මේ link එක තමයි ක්ලික් කරන්න ඕනේ. මේ link එක ක්ලික් කරගෙන අපි යමු. එතකොට මේ විදිහට පෙන්නන්නේ. මෙතන මේ වෙලාව දාගන්න පාස්වර්ඩ් එක දෙන්න තියෙන්නේ. ඒ ටික ඊට පස්සේ ප්‍රොෆයිල් එකට ඊට පස්සේ ප්‍රොෆයිල් එකේ නේම් එක දාගන්න තියෙනවා guys. මෙතන පික්චර් එකක් දාන්න පුළුවන් ප්‍රොෆයිල් එකට. what do you do කියලා අහලා තියෙනවා. ඒකට මොකද්ද කරන්නේ? ඊට පස්සේ about එක ඊට ඔයාලා මේ ඩිසයින් කරනවා I am a graphic designer කියලා දාලා මෙතන වාගේ විස්තර ටික දාන්න පුළුවන් about එකට. ඊට පස්සේ මෙතන country එක ඔටෝම select කරලා තියෙනවා. මෙතන මේ profile banner එක තියෙනවා. මේක මාරු කරන්න නම් ඕනේ නැහැ. කැමති නම් මාරු කරන්න ප්‍රශ්නයක් නැහැ guys. එතකොට අපි ගියොත් එහෙනම් withdrawal method වලට ගියොත් එහෙම මෙතන අපිට මේ කාඩ් එක දෙන්නත් පුළුවන්. ඔයාලට කාඩ් එක දෙන්නත් පුළුවන්. මම නම් දුන්නේ මේ මගේ Payoneer account එක හදන මේ Payoneer account එකේ address එක. ඔයාලා Payoneer account එක නැත්තම් මම description එකේ link එකක් දාලා තියන්නම්. ඔයාලා ඒක බලලා Payoneer account එකක් හදාගන්න guys. මේ හරි සරල දෙයක් කරන්න දෙන්නේ. ඊට පස්සේ අපි යමු profile එකට. profile එකට ගියාම මෙහෙම තමයි පෙන්නන්නේ. මෙතන උඩ ක්ලික් කරලා ඔයාලට profile එකට යන්න පුළුවන්. මෙතන මේ තියෙන profile කියලා ඒක ක්ලික් කරාම profile එකට යනවා. profile එකට ගියාම මෙහෙම තමයි පෙන්නන්නේ. මෙයාලගේ app එක download කරගන්න කියලා කියන්නේ මෙතන උඩ. account settings වල තියෙන අර ටික තමයි අපි බලමු gig එකක් දාගන්න විදිය මේකට.
මෙතන guys ඔයාලට පේන ඇති මෙතන මේ ඔයාගේ ප්‍රොෆයිල් එක උඩට ගියාට පස්සේ මෙතන මේ බය කියලා තියෙනවා ඊට පස්සේ සෙලර් කියලා තියෙනවා guys. ඔයාලා මෙතන මේ බය කියන එක තමයි සිලෙක්ට් වෙලා ඇත්තේ. ඔයාලා මෙතන සෙලර් කියන එක සිලෙක්ට් කරගන්න. අපි සෙල් කරන්න යන්නේ මේකේ. ඊට පස්සේ ඔයාලට මෙතන පෙන්නනවා my orders my keyword එහෙම කියලා තියෙනවා. මෙතන මේ මෙයාලගේ ටාස්ක් ටිකක් තියෙනවා. ඒක ඔටෝමැටිකලි ෆිල් වෙන්නේ. එතකොට අපිට මෙතන මේ my keywords කියන එකේදී මෙතන මේ create keyword කියලා තියෙනවා. අපි ඒක ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඔයාගේ ෆෝන් නම්බර් එකක් දීලා මේක වෙරිෆයි කරගන්න ඕනේ. හරි guys මම දුන්නා. ඊට පස්සේ මේ වගේ තමයි මේක ඕපන් වෙන්නේ. ඊට පස්සේ මෙතන ආය edit profile එක edit කරන්න කියලා තමයි කියන්නේ මේගොල්ලෝ. මෙතන මම minimal කියලා ගන්නවා. minimal logo කියලා දෙනවා. මෙතන graphic designer කියලා ගන්නවා. හරි guys මේ විදිහට මේ මගේ කලින් තිබ්බ එක මේ copy කරගෙන paste කරගත්තාම ආයෙ type කරන්න ඕනේ නැහැ. එතකොට මේ විදිහට පොඩ්ඩක් I'm professional graphic designer එහෙම කියලා පොඩ්ඩක් එහෙම තමයි කරගන්න ඕනි. ඊට පස්සේ මෙතන මම save දෙන්න. complete profile picture add කරන්න කියනවා. profile picture එකකට මම දෙන්නම් desktop එකේ let's go. හරි guys මේ විදිහට තමයි මේ ඊට පස්සේ ඔයාලා මේ ප්‍රොෆයිල් එක අප්ඩේට් කරගත්තාට පස්සේ මෙහෙම තමයි පෙන්වන්නේ. මෙතන අපිට ටයිටල් එක ගන්න ඕනේ. ඊට පස්සේ මෙතන අපි කැටගරි එක තෝරනවා. ඩිසයින් කියන එකට ගිහිල්ලා මෙතන ලොගෝ ඩිසයින් දෙනවා මම. ඊට පස්සේ මෙතන අහනවා මේ ඔයාලා කලින් හදපු ලොගෝ එකක් දාන්නේ නැත්නම් අලුත් එකක්ද කියලා. මම මෙතන මේ නිව් ලොගෝ කියලා දෙනවා. ඊට පස්සේ ස්ටයිල් එක අහනවා. මේ මෙතන මිනිමල් ලොගෝ කරනවා නම් ෆ්ලැට් කියන එක දෙන්න ඕනේ. ඔයාලා හෑන්ඩ් ඩ්‍රෝයින් අනම්මනම් මේ වර්සටයිල් ඒව එහෙම කරනවා නම් මෙතන තෝරන්න දෙනවා 3D ලොගෝ එහෙම කියලා. වෝටර් කලර්ස් එහෙම කියලා. ඔයාලා ඒක බලන්න. ඊට පස්සේ මේ ලොගෝ ක්‍රියේෂන් කියන එකට මම ස්කෙච් කියලා එක දෙනවා. ඊට පස්සේ ඔයාලට මේකට කවර් එකක් තෝරන්න වෙනවා. මේකට කවර් එකක් දාන්න ඕන අපි. මම නිකන් දාගන්න මේකම. ඊට පස්සේ next දෙන්න. මෙතන ටයිටල් එකක් ගන්නවා. ඊට පස්සේ මෙතන එනවා ඔයාලට මේ description එක type කරගන්න. මෙතන letter 100ක් තමයි මෙයාලගේ තියෙන්නේ. පොඩි description එකක් ඔයාලා type කරගන්න. ඊට පස්සේ ඔයාලගේ requirement ඒ කියන්නේ ඔයාලට ඕනි මොනවද කියන එක logo design වල නම් සාමාන්‍යයෙන් මම නම් ඉල්ලන්නේ එයාලගේ මේ brand name එකයි මේ ස්ලෝගන් එකක් තියෙනවා නම් ඒකයි. එතකොට එයාගේ මේ idea එකක් තියෙනවා නම් ඒකයි. sample logo එකක් තියෙනවා නම් ඒකයි. ඒ ටික තමයි මම ඉල්ලන්නේ. ඊට පස්සේ මෙතනින් ඒ දෙක දීලා ඉවරලා මෙතන next කරගන්න. ඊට පස්සේ ඔයාලට එනවා price and service කියලා. ඒකෙදී අර අපිට category තුනක් තිබ්බේ මතකද? basic එහෙම කියලා. ඉන්න මම පෙන්නන්න. මේක දෙයක්. මේ තියෙන මෙන්න මේක තමයි for service කියන්නේ. packages ටික. මේ basic standard මේ ඔයාලට මේ එකක් බලලා copy කරලා දාන්න පුළුවන්. මේකේ මෙයා දෙනේවම බලලා ඉවරලා දෙන්න පුළුවන්. එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. මේ විදිහට දාගන්න තියෙන්නේ. ඊට පස්සේ මේ portfolio එකට ඔයාලා හදපු logo ටිකක logo 5ක් 6ක් විතර portfolio එකට දාන්න. ඊට පස්සේ ඔයාලගේ FAQ කියලා තියෙනවා. FAQ ටිකක් බලමු. මෙතන පල්ලෙහාට ගිහලා මෙයාගේ දාලා තියෙන කියලා. මෙයා දාලා නැහැ.
ඔයාලට Fiverr එකට ගිහිල්ලත් FAQ ටික බලන්න පුළුවන්. FAQ ඕනිමත් නැහැ. මම අර පෙන්නන්න ඕනේ හින්දා පෙන්නන්න මේ අදාළත් නැහැ මම හිතන්නේ. මේ අදාළත් නැහැ. මේ ඔයාලට FAQ උඩ ඕනෙත් නැහැ. ඒක ඕනේ අපි එතනින් මේ next දුන්නාට පස්සේ මෙයාලා මේක මේවා කරනවා මේ රීච් කරනවා පැයකින් දෙකකින් විතර අනිවාර්යෙන්ම gig එකේ ප්‍රශ්නයක් නැත්තම් මේ gig එක අපේ මේකට වැටෙනවා account එකට portfolio එකට වැටෙනවා. ඔයාලට මේ විදිහට gig දාන්න පුළුවන් guys. ඔයාලට කැමති තරම මම 120ක් දොකද gig දැම්මා. මේ ඔයාලට ඒ වගේ දාගන්න පුළුවන්. මේකේ වෙබ් ට්‍රැෆික් එකක් තියෙනවා සෑහෙන්න. ඔයාලට අදම මේ වැඩේ කරන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. ඔයාලා ඒ විදිහට කරගන්න guys. මොකක් හරි ප්‍රශ්නයක් තිබ්බොත් එහෙම මගෙන් අහන්න. කමෙන්ට් එකක් දාන්න නැත්නම් මේ Telegram group එකට join වෙලා හරි මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. මම අනිවාර්යෙන්ම මේ Illustrator එකේ tutorial එකක් ළඟදීම මම දාන්න. එතකොට ඔයාලට ඒකෙන් බලලා ඉවරලා කොහොමද වැඩ කරන්න කියන එක ගැන පොඩි අයිඩියා එකක් අරගෙන ඔයාලට ප්‍රැක්ටිස් කරන්න පුළුවන්. ඒ විදිහට කරමු guys අපි. එහෙනම් guys අපි ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු. ඔයාලට සුබ දවසක්.